BINARIO12, you've got a new mission. The target is Mont Blanc. Guys, අපි ඉන්නේ peak of the Western Alps වල හරියටම කියනවා නම් point Helbrunn එකේ මීටර් 3466ක් උඩින් මුහුදු මට්ටමේ ඉඳලා. ඉතින් අපි අපේ ලංකාවේ පොඩි අරගෙන ආවා මෙච්චරක් උඩ. ඉතින් travelers වශයෙන් ශ්‍රී ලාංකිකයෝ වශයෙන් ගොඩාක් ආඩම්බරයි. ඒ කියන්නේ ඇත්තටම වචන නැහැ මේ දැනෙන feeling එක ඔයගලන්ට කියන්න. ඉතින් ගොඩාක් සතුටුයි මොකද අපි ඔයාලව එක්කන් ආවා මෙතනට. දැන් අපි ඉන්නේ ප්‍රෙසයින්ට් කියන ගම්මානේ. මෙතන ඉඳලා හරියටම කිලෝමීටර් 10කින් ෆ්‍රාන්ස්. දැන් අපි මේ පැත්තට තමයි යන්නේ. ඉතින් අද ට්‍රැවලර්ස්ලා හැටියට අපි අපේ ලොකු ගෝල් එක කරන්නයි යන්නේ. මොකද මේ පිටිපස්සෙන් ඔයගලන්ට පෙන්නේ මොන්ට් බ්ලාන්ක් ඉතාලියේ තියෙන උසම කන්ද මීටර් 4910ක් උසයි මුහුදු මට්ටමේ. ඉතින් so excited මොකද දැන් අපි එතනට යන්නයි හදන්නේ. travelers විදියට අපි අපේ ජීවිතේ ලොකු ස්ටෙප් එකක් තියන්නයි යන්නේ. ඉතාලියේ තියෙන උසම කන්ද මොන්ට් බ්ලාන්ක්. මේ පිටුපස්සෙන් තියෙන්නේ ඒ කන්ද අපි නගින්නයි යන්නේ. ඉතින් මොකද කියන්නේ? මේකට කියන්නේ the way to the top of Italy කියලා. ඉතින් මේ මැප් එකෙන් ඔයගලන්ට පේනවා ඇති අපි මේ පල්ලෙහා කෝර්මයෝර වලින් පටන් අරගෙන උඩටම යනකම් යනවා. මුල ටික යන්න තියෙන්නේ හොඳ comfortable එකක. ඊට පස්සේ මාරු කරන්න තියෙනවා මොකද උස වැඩි. කොමාරි මට අතරම කතා කරගෙන ඉන්න so excited. අනිත් එක තව විනාඩි අපි පුළුවන් තරම් 10ක් වගේ තියෙන්නේ. ඉක්මනට යන් ගිහලා බලමු කොහොමද කියන්නේ. අපි පුළුවන් තරම් try කරනවා ඔයාලට මේ ගන්න experience එක විඳින්න සලස්සන්න. වීඩියෝ කරන්නම් drone shoot එකක් ගන්නම්. බලමු කොහොමද experience එක එන්නේ කියලා. cheers. guys so excited මොකද දැන් skyline එක අරගෙන උඩට යන්නයි හදන්නේ හිතා. දැන් අපි skyline එක ඇතුලේ ඉන්න දැනනවත් අපි මෙතන 1209ක් උඩින් ඉන්නේ. ඔයාලට කලින් කිව්වා වගේ අපි යන්නේ point එක 4910ක් මීටර මුහුදු මට්ටමෙන්. ඉතින් උඩටම නගින්නයි යන්නේ. wow
මේ කියන්නේ මේ එක්ස්පීරියන්ස් එකේ තියෙන වෙනස සාමාන්‍යයෙන් කප්පදුව කියන්නේ K2 මවුන්ටන් එකට එතකොට එවරෙස්ට් වගේ නගින්න ඕන නම් අනිවාර්යයෙන්ම හයික් එකක් කරන්න ඕනේ. ඉතාලියේ උසම මවුන්ටන් එකේ මේ ස්කයි ලයින් එක තියෙනවා ඕනම කෙනෙක්ට උඩට ගිහිල්ලා එක්ස්පීරියන්ස් එක ගන්න. ඉතින් වාව් කොහොමද හයික් එකක් කරන්න ඕනේ මේ විදිහට ස්ටාර්ට් කරන එක වාව්. හයියම යන skyway ලයින් එක හයියෙන් යන අපි අර හිටියේ තප්පර ගානකට කලින් Okay guys ඉතින් දැන් කොල්මයියර් වල ඉඳලා අපි පවිලියන් කියන තැනට ඇවිල්ලායි තියෙන්නේ. දැන් මෙතන ඉඳලා අපි පොයින්ට් හෙබ්‍රන් වලට තව එකක් මාරු කරන්න ඕනේ. ඊට පස්සේ උඩටම යන්න තව තියෙනවා. යන්න. මේ ඔක්කොම ඉන්නේ travelers travelers වලට වඩා hikers trackers ලා ඉන්නේ. පුළුවන් තරම් ඔයාලට මේ එක්ස්පීරියන්ස් දෙන්න අපි වීඩියෝ කරනවා. කියන්නේ කොහොම සාර්ථක වෙයිද දන්නේ නැහැ බලමු. මොකද වීඩියෝ කරන්නේ ගොඩක් අමාරුයි. ඉතාලියේ උසම පොයින්ට් එකේ ලස්සන එක්සිබිෂන් එකක් තියෙනවා. මේ මවුන්ටන්ස් වලින් හොයාගත්තු ක්‍රිස්ටල්. ඒ කියන්නේ මේවා මේ කපලවත් කෘත්‍රිමවත් නෙමෙයි. මවුන්ටන් අස්සේ තියලා මේ විදිහට හම්බ වෙච්ච ක්‍රිස්ටල් එකතුවක්. ඒ කියන්නේ ලෝකෙ වටේම ගෙන්නලා එකතුවක් මේක එක්සිබිෂන් එකක් තියෙනවා. අපි ගොඩක් ලකී මොකද අද අපිට මේක බලා ගන්න පුළුවන්. guys අපි දැන් පොයින්ට් හෙල්බර්න් එකේ ඉන්නේ. කියන්නේ උස මුහුදු මට්ටමෙන් මීටර් 3466ක්. ඉතින් ඉතාලියේ උසම පොයින්ට් එක හරියටම තියෙන්නේ මේ පිටිපස්සේ චූටි කඳු කැල්ලක් තියෙනවා එතන උඩ. ඒත් ඒක උඩ මේ වගේ දෙයක් හදන්න බෑනේ. ඒ හින්දා ඒගොල්ලෝ මෙතනින් නැවතිලා තියෙනවා. අවශ්‍ය කට්ටියට බහැලා නැගගෙන යන්න පුළුවන්. ඉතින් අපි මේ ගන්න එක්ස්පීරියන්ස් එක ඔයාලටත් පෙන්වන්න 366 අංශක වීඩියෝ එකක් ඔයාලට කරන්නයි යන්නේ. enjoy.
බැලුවා. දැන් මෙතෙන් තව එක්සිට් එකක් තියෙනවා. එළියට ගිහිලා එළියත් එක්ස්ප්ලෝර් කරන්න යන්න. ඊට පස්සේ මෙතනින් පල්ලෙහාට ආයිමත් බැස්සම පවිලියන් කියලා අපි දෙවෙනි පාර ස්කයිලයින් එක ගත්ත තැනට එතනක් තියෙන පාත් එකක් කඳු කරේ ඇවිදගෙන යන්න පුළුවන්. ගයිස් ඉතින් ඉතාලියේ තියෙන උසම හිම කන්දට වෙලා හිම අල්ලන්න තු යන්න බෑනේ. ඒකත් අපි ඔයගලන්ට එන්ජොයි කරවන්නයි යන්නේ. සීතලයි. ගයිස් අපි ආයිමත් පවිලියන් එකට බැස්සා. ඉතින් දැන් මෙතන ඉඳලා ඔයගලන්ට පේනවා උඩ අපි හිටපු උස පොයින්ට් එක. දැන් මෙතනට බහලා අපි කරන්න හදන්නේ මේ පාත් එකේ චුට්ටක් ඇතුළට ඇවිදගෙන යන්න. තව පැයක් විතර අපිට තියෙනවා අන්තිම ස්කයිලයින් එක අරගෙන පල්ලෙහාට බහින්න. Let's go. Every night in my dreams I see you. I feel. Oh, in the field na then go back so. I